आयुबोवान अब विश्वसनीय पद काटात कली रटट केन साधन रूपये निर्वात्री दहाय प्रधान प्रोत्री काशी समकाई आदात एकतु वेन्ने मम चारित दनांचे पामनु केंद्र मम इशारा देवेंद्र मुलिन मवधाने यमुकराने दवसुनु सुमकल प्रधान पुआत सिरस्ताल वेता प्रियांतगे गहतने निसा पाकिस्ताने जीएसपी अर्बुदेक समुद्रीय केंद्रस्थान बवट श्रीलंकाव पत्करन बव अगमति कियाई कंसा अलविकिरी में रजे सलसुम राज्य अमति वक्कुमुर हेलिकराई लबन वसरे सिट प्रवाहन सेवय डिजिटल वे जपाने अमेरिकावट बोम्ब हिला अदट वसर असुवाई पाकिस्तानी सियालकोट व्यापारिक प्रजाव प्रियांत कुमार के पौलट अमेरिका डोल लक्ष्य क्लबाती सुदानमीन सिटव पाकिस्तान अक्रा माते इम्रान खान महता प्रकाश कला एमिन्म ओगे वेटुप सैव मासे कदीम बिरिदवित लबाती मिटत ओसे वेकल समागम एकंगात्वे पलकल एतिबावाई पाकिस्तान अक्रा माते वर्या वेंडी दुरुटात संधान कराने प्रियांत कुमार महतागे देहे पिलिबंद अवसान कटेतु गने मुल्ले वैली पिल्लेव सुसान भूमियेदी हेट सिदु किरीमट नियमिताई प्रियांत कुमार महतागे देहे गने मुल्ले प्रदेशे पीटी ए महतागे निवसे मेमन मिट तेंबत करति मिनमा देहेट अवसान गौरव दक्विमट विशाल पिरिसक एम निवस वेत मेमन विटात पेमिने मेन सिटिनवा ආගමික මූලධර්මවාදයේ විසින් අන්තවාදයේ ගොඩනගල ඒ අන්තවාදීන් අද ලෝකයේම භීතියට පත් කරන මේච ත්‍රස්තයන් බවට පත් වෙලා තියෙනවා. ඒගොල්ලන්ගේ ඉගෙන්වීම් වලම තියෙන්නේ විශේෂයෙන් මේ තලිබාන් ව්‍යාපාරේ කාට හෝ මෙවැනි ඉරණමක් අත් කර දුන්නාම අති අමානුෂික ලෙසින් ඒ කාර්ය සිද්ධ කළා ලෝකයට දැනුම් දෙන්න කියලා ඔවුන්ගේ ම්ලේච්ඡත්වය. ඒ මූලධර්මවාදී අන්තවාදය ලෝකයේ තියෙන ඕනෑම අන්තවාදයකට වඩා බිහිසුණු ම්ලේච්ඡයි. ඒ අන්තවාදයේ කොයි වෙසකින් ආවත් प्रियांत कुमार महताट दरुण आकार वध हिंसा मेन्म कर्मांतशाला मूलिक वार्तावाणे ओहु रहस्यगतव बस्रतेयकिन रावलपिंडी बला गमन करमिन सिटियदी अतरंगुट गेनति मेनवा पंजाब प्रधान अमात्य उस्मान मुस्तारगे उपदेस मतई मेम सीलु परीक्षण क्रियात्मक केरेन्नी मे अतर पाकिस्तान आरक्षक कौंसिलेद एरट अग्रामात्य इमरान खान महतागे प्रधानत्वेन अभिरस्सुना ए प्रियांत कुमार महतागे घातन सिद्धि संबंधेन शोके पल किरीमट सह परीक्षण संबंध इंदिरी क्रियामार्ग पिलिबंदव साकच्छा किरीमटई मिम सिद्धि दडलेस हेलादुटु कौंसिले अंतवादी मेर प्रचंडत्वे अवसन किरीमट प्रतिज्ञा दी तिबेनवा किसिंदु अंतवादी कुट नीति रेकवरणे नोलबेन बवाई मेहदी अवधारणे केरुणी मे अतर घातनेट लक्कु प्रियांत कुमार महता अनुस्मरणे किरीमे विशेष उत्सवयक इस्लामाबाद नुवरदी पाकिस्तान अग्रामात्य इमरान खान महतागे प्रधानत्वेन अद पेवत्तुना मे अतर प्रियांत कुमार महताट अमानुषिक आकारेन पहर दिन अवस्थावे ओहु बेरा गणीमट उत्साह कल मलिक अदनांट विशेष साधक पत्रक पिरिनमीमट पाकिस्तान अग्रामाते इमरान खान पियवर गत्ता ए अद पेवती विशेष उत्सवेकदी एमेन्म पाकिस्ताने सिविल वसिकुट पिरिनमन इहलम गौरव सम्मानेवन खम्हा इसुजान गौरव सम्माने ओहु वेत लबा दीम लबन वसरे मार्तु 23 वनदा सिदु किरीमट नियमितई तमा जीवत्त सिरिन तेक मेवनी म्लेच्छ सिद्ध्याक पाकिस्ताने यलि सिदुवीमट इडतबन्ने नति बव पाकिस्तान अग्रामात्यवरया उत्सव सभाव अमतमिन प्रकाश कला इस्लाम आगमे नामेन अपराध करन्नंट निदल्ले सिटीमट इडक लबा देन्ने नति बवद पाकिस्तान अग्रामात्यवरया मेहदी पोरोंदु वुणा पाकिस्ताने श्रीलंका महाकमसारिस वाइस अड्मिराल मोहन विजयविक्रम महताद मेम विशेष उत्सवयट एक्व सिटिया
මෙතර පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් කාන් මහතාගේ විශේෂ නියෝජිතක ඇතුළු ආගමික නායකයන් රැසක් පාකිස්තානයේ ශ්‍රී ලංකා මහ කොමසාරිස් මොහන් විජේවික්‍රම මහතා හමු වී සාකච්ඡා පැවැත්වුවා. අනුතුරුව මාධ්‍ය හමු වී අදහස් දක්වුවේ නියෝජිතයන් කියා සිටියේ මෙවැනි ම්ලේච්ඡ ක්‍රියා දැඩි පිළිකුලෙන් යුතුව හෙළා දකින බවයි. එමෙන්ම නැවත වරක් මෙවැනි ක්‍රියා සිද්ධ කිරීමට ආගමික නායකයන් ඉඩක් නොතබන බවටද පොරොන්දුවක් ලබා දුන්නා. මෙතර ප්‍රියන්ත කුමාර මහතාගේ ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් යුරෝපා සංගමයේ අවධානයද යොමු තිබෙනවා. පාකිස්තානයට ලබා දෙන GSP Plus සහනය සම්බන්ධයෙන්ද යුරෝපා සංගමය දැඩි අවධානයෙන් කටයුතු කරන බවද පැවසෙනවා. මේ හේතුවෙන් වරදකරුවන්ට දැඩි දඬුවම් ලබා දීමට පාකිස්තාන රජය පියවර ගත යුතු බවයි විශ්ලේෂකයන් පෙන්වා දෙන්නේ. ශ්‍රී ලංකාව කලාපයේ ගෝලීය සමුද්‍රීය ක්‍රේන්දස්ථානයක් බවට පත් කිරීමට රජය කැප වී සිටින බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ප්‍රකාශ කරනවා. ආසියා පැසිෆික් කලාපයේ ලෝක සාගර සමුළුවේ ප්‍රධාන දේශනය ඔන්ලයින් තාක්ෂණයේ ඔස්සේ පවත්වමින් අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. ඊයේ දිනේදී ආරම්භ වූ මෙම සමුළුව ලබන 10 වනදා දක්වා පැවැත්වෙනවා. ලෝ පුරා රටවල් නියෝජනය කරමින් 2000කට අධික පිරිසක් ඊට එක්වන අතර දේශන 100ක් මේ යටතේ පැවැත්වෙනවා. නිල මූල්‍ය යාන්ත්‍රණයන් සහ ප්‍රධාන ධාරාවේ මූල්‍ය මගින් තිරසර නිල් ආර්ථිකයකට වඩා හොඳින් සහාය විය හැකි ආකාරය විමසා බැලීම මෙහි ප්‍රධාන අරමුණක් බවට පත්ව තිබෙනවා. ඉන්දියන් සාගරයෙන් වට වූ දූපත් රාජ්‍යයක් ලෙස සාගරයට ගෞරව කිරීමටත් ඉන්දියන් සාගරය ආරක්ෂා කිරීමටත් විශාල වගකීමක් ශ්‍රී ලංකාවට පැවරී ඇති බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මෙදී වැඩිදුරටත් අවධාරණය කළා. ජාතික සාගර කලාපය සංරක්ෂණය කිරීමේදී සංවර්ධිත රටවල් සංවර්ධනය වෙමින් පවතින රටවල් සමග සහයෝගයෙන් කටයුතු කළ යුතු බව තමන් විශ්වාස කරන බවද අග්‍රාමාත්‍යවරයා මෙහිදී සිහිපත් කළා. නීල හරිත ආර්ථික සංකල්පය යටතේ සාගර සම්පත් තිරසර ආකාරයෙන් ප්‍රයෝජනට ගැනීම ශ්‍රී ලංකා රජයේ ජාතික ප්‍රතිපත්තිය බවද සමුළුව අමතමින් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කියා සිටියා. ලබන වසරේදී මෙරට පොදු ප්‍රවාහන සේවා ඩිජිටල්කරණය කිරීමට තීරණය කර ඇති බව ප්‍රවාහන අමාත්‍යාංශය පවසනවා. මගී ජනතාවට කාර්යක්ෂම සහ සුවපහසු සේවාවක් ලබා දීම අරමුණයි. මේ සම්බන්ධයෙන් විශේෂ සාකච්ඡාවක් අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වුණා. ප්‍රවාහන අමාත්‍යාංශය මගින් ක්‍රියාත්මක කරන සහසර ව්‍යාපෘති යටතේ මේ සඳහා රුපියල් කෝටි 20ක් වැය කෙරෙනවා. පෞද්ගලික බස් රථ 2000කට GPS තාක්ෂණය ලබා දීම සැලසුමයි. එමින්ම බස්නාහිර පළාතේ ප්‍රවාහන සේවා මෙහෙවීම සඳහා මෙහෙයුම් මධ්‍යස්ථානයක් පිහිටවීමටද කටයුතු කරනවා. ප්‍රවාහන සේවා ඩිජිටල්කරණයෙන් පසු ඊට සම්බන්ධ වීම සඳහා යෙදවුමක් නොමිලේ හඳුන්වා දීමටද කටයුතු කරන බවයි ප්‍රවාහන අමාත්‍යාංශය සඳහන් කරන්නේ. මගී ජනතාවට විද්‍යුත් ටිකට් පතක් හඳුන්වා දීමත් මෙහිදී තවත් සැලසුමක්. පාක් ඇන්ඩ් රයිඩ් ක්‍රමය පුළුල් කිරීම සඳහා දිවයිනේ ප්‍රධාන නගර 8ක බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථාන පිහිටවීමටද සැලසුම් කර තිබෙනවා. මෙරට වමේ දේශපාලනයේ කැපී පෙනෙන නායකයෙකු වූ අභාවප්‍රාප්ත වයඹ පළාත් ආණ්ඩුකාර හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජා කොල්ලුරේ මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද පස්සරුවේ සිදු කෙරුණා. කොල්ලුරේ සහෝදරයාට ශ්‍රී ලංකා කොමියුනිස්ට් පක්ෂයේ ජ්‍යෙෂ්ඨ නායකයන්ගේ විප්ලවීය උත්තමාචාරය පුද කිරීම එම පක්ෂ මුලස්ථානයේදී සිදු වුණා. ජ්‍යෙෂ්ඨ දේශපාලනඥයෙකු වූ රාජා කොල්ලුරේ මහතා ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ මධ්‍යම කාරක සභාවේ දේශපාලන මණ්ඩල සමාජිකයෙකු වන අතර එහි හිටපු සභාපතිවරයාද වනවා. කොරෝනා ආසාදිතව ප්‍රතිකාර ලැබමින් සිටියදී ඒ මහතා අභාවප්‍රාප්ත වන විට 83 වන වියෙහි පසු වුණා. 1959 වසරේදී ලංකා ජාතික ශිෂ්‍ය සංගමේ ක්‍රියාකාරී නායකයෙකු ලෙස ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයට එකතු වූ ඒ මහතා 1972 වසරේදී පක්ෂයේ මධ්‍යම කාරක සභාවට තේරීපත් වුණා. පසුව දේශපාලන මණ්ඩලයේ සමාජිකයෙකු ලෙස ප්‍රධාන ලේකම් සහ සභාපති යන තනතුරු දරමින් පූර්ණ කාලීනව පක්ෂ කටයුතුවල නිරත වුණා. පක්ෂයේ නියෝජිතයෙකු ලෙස ජාතික ලැයිස්තුව හිටපු මන්ත්‍රීවරයෙකුද ඒ මහතා ඌව පළාත් හිටපු ආණ්ඩුකාරවරයෙකුද වනවා. ඔහු වෘත්තීන් ජ්‍යෙෂ්ඨ නීතිඥවරයෙක්. අභාවප්‍රාප්ත රාජා කොල්ලුරේ මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු බොරැල්ල පොදු සුසාන භූමියේදී අද පස්වරුවේ සිදු කෙරුණා. ඒ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුකතවයි. මේ අතර අභාවප්‍රාප්ත වයඹ පළාත් ආණ්ඩුකාර හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රාජා කොල්ලුරේ මහතාට ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ ජ්‍යෙෂ්ඨ නායකයන්ගේ විප්ලවීය උත්තමාචාරය පුද කිරීම එම පක්ෂ මූලස්ථානයේදී අද පස්වරුවේ පැවැත්වුණා. රාජා කොල්ලුරේ සහෝදර සහ මම පක්ෂයේ එකතු සමකාලීනය. පාසල්වදී ඉඳලම මම මේ ව්‍යාපාරයට එකතු වෙලා අවසන් ගමන් එනතුරුම ඔහු අපේ පක්ෂයේ නායකයෙක් වශයෙන් කටයුතු කරා. අදසේ අපි අපේක්ෂා නොකර ආකාරයේ කොවිඩ් මේකට හසු වී ඔහු අවසන් ගමන් කරන වෙලාවේ ඔහු අපේ පක්ෂය වෙනුවෙන් මේ ව්‍යාපාර වෙනුවෙන් කළ මහඟු මෙහෙවර අපි සිහිපත් කරමින් අපේ කෘතවේදීත්වය ආචාර්ය හා ගෞරවය මේ අවස්ථාවේදී පිරිනමනවා.
රජිස්ත්‍රාර් ජෙනරාල් දෙපාර්තමේන්තුවේ හෝමාගම ඉඩම් හා හිමිකම් ලියාපදිංචි කිරීමේ කාර්යාලය නව පරිශ්‍රයක විවෘත කිරීම අද සිදු කෙරුණා. පතිරුවා ඔප්පු පිටපත් ඔන්ලයින් ක්‍රමවේදය ඔස්සේ ලබා ගැනීමේ වැඩසටහනද අද ආරම්භ වුණා. කොට්ටාව පිළියන්දල මාර්ගයේ නව පරිශ්‍රයක හෝමාගම ඉඩම් හා හිමිකම් ලියාපදිංචි කිරීමේ කාර්යාලය විවෘත කෙරුණේ චමල් රාජපක්ෂ සහ ගාමිණී ලොකුගේ යන අමාත්‍යවරුන්ගේ ප්‍රධානත්වයෙන්. මෙම කාර්යාලයේ නව පරිශ්‍රයක පිහිටුවීම තුළින් ජනතාවට කඩිනම් සේවාවක් ලබා දීමේ පහසුකම් හිමි වෙනවා. කාර්යාලය විවෘත කරන අවස්ථාවේදී එතෙන්ට පැමිණි ජනතාවත් ප්‍රකාශ කරේ එයාට තියෙන පහසුකම්. තන් ගම්පහට ගිහිල්ලා දවස් ගණන් රස්තිය අද වෙනවා. වැඩ වැඩි එතන කාර්යාලවල. ඒක විමර්ශනගත කිරීම පිටපත. ඉතින් මේ එන ජනතාවට මේ සේවාවන් කරන්න ගියාම ප්‍රමාදයක් නැති වෙනවා. ජනතාව කලකිරුණාම බැන බැන යන. ඉතින් අපිට පුළුවන් මෙන්න ඕන කඩිනමින් සේවය සපයන්න. ඒ වගේම මේවට අවශ්‍ය පහසුකම් සපයන්න. මෙතර නව කාර්යාලයේ විවෘත කිරීමේ උත්සවයට සහභාගී වීමෙන් අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දැක්වූ අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතා කියා සිටියේ ඉදිරියේදී විදුලි කප්පාදුවක් සිදු නොකරන බවයි. දැන් විදුලි කප්පාදුව පිළිබඳව මත දෙකක් තියෙනවා. අපේ ජේෂ්ඨ ඉංජිනේරුවන්ගේ සංගමය ඒකම විදුලි අධිකාරීන්වරුන්ගේ සංගමය විදුලි කප්පාදුවක් නැතුව යන්න අපිට ආණ්ඩුවට උදව් කරනවා. ඒකම පහුගිය දවස්වල කොත්මලේ ඉඳලා බියගමට එන විදුලි මාර්ගයේ කඩා වැටීමක් වුණා. ඒ පිළිබඳව අපි දැන් පරීක්ෂා කරගෙන යනවා. ඒක කඩා කප්පල්කාරී වැඩක්ද නැද්ද කියලා. නුත් කොහොම වුණත් දේශ විදුලි අධිකාරීවරුත් ඉංජිනේරුවරුත් කොහොම හරි එක ප්‍රතිම තත්ත්වයට පත් කළා. පැය කීපයක කඩා වැටීමක පස්සේ නැවත ප්‍රතිසංවිධානය කළා තියෙනවා. විදුලිය තියෙනවා. ඒකම අපේ ගල්ලඟුරු බලාගාරයේ මෙගාවොට් 300ක ප්ලාන්ට් එකක් රෙනොවේට් කරනවා. මම හිතන්නේ ඒක අද වෙනකොට ඒකත් ක්‍රියාත්මක කරනවා. එහෙනම් මම විශ්වාස කරනවා විදුලි කප්පාදුවක් නැතුව අපිට මේ කටයුතු කරගෙන යන්න පුළුවන් කියලා. මතුකම ප්‍රාදේශීය ලේකම් කොටාෂේ පෙරපාසල් සංවර්ධනය සඳහා අරමුදල් ලබා දීම රජමාතේ පියල් නිශාන්ත මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. මතුකම ප්‍රාදේශීය ලේකම් බලපෙදේශී තෝරාගත් පෙරපාසල් සඳහා මුල්‍ය ප්‍රතිපාදන ලබා දීම මතුකම හොරවල ප්‍රදේශයේදී සිදු කෙරුණා. එහිදී රුපියල් ලක්ෂ 6කින් පෙරපාසල් 13ක් සඳහා පළමු අදියරේදී මුල්‍ය ප්‍රතිපාදන ලබා දීම සිදු කෙරෙනවා. පෙරපාසල් දරුවන්ගේ දක්ෂතා අගැයීමේ වැඩසටහනක්ද මීට සමගාමීව පැවැතුණා. උත්සවයෙන් අනතුරුව රාජමාත්‍යවරයා වත්මන් දේශපාලන තත්ත්වයේ සම්බන්ධයෙන් අදහස් දැක්වුවා. ජනතාව නම් කොහොමටත් දන්නෝ කිසිම කමකට නැති අරමුණක් නැති ඔහෙ අයාලේ යන විපක්ෂයක් තමයි මේ රට ඇතුළ තියෙන්නේ. ජනතාවගේ මනාපෙන් ආපු මේ අය අද වෙනකොට විපක්ෂයේ වරප්‍රසාද භුක්ති විඳමින් පාර්ලිමේන්තුවට පැමිණෙන්නේ නැහැ කියලා පාර්ලිමේන්තුවේ කැන්ටිමෙන් කෑමත් කාලා පාර්ලිමේන්තුවේ තියෙන සියලු සම්පත් ටික ප්‍රයෝජනට අරගෙන මේ විදිහට තමයි කටයුතු කරන්නේ. මහරගම නගර සභාව තුළ දූෂණ වංචා රැසක් සිදුවන බවට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මන්ත්‍රී කණ්ඩායම චෝදනා කරනවා. නගර සභාවේ අයවැය පරාජයට පත් කරන බවයි අද පැවති මාධ්‍ය හමුවකදී ඔවුන් කියා සිටියේ. අපි මේ අරගලය කරන්නේ මහරගම ජනතාවගේ කෝටි ගාණක බදු මුදල් ආරක්ෂා කරන්න. අද සම්පූර්ණම මේ ජනතාවගේ බදු මුදල හොරා කන තත්ත්වයට පත් වෙලා ඒකට එක්සත් ජාතික පක්ෂයේ සමගි ජන බලවේගය සජිත් ප්‍රේමදාස මහත්තයගේ අනුර කුමාර දිසානායක මහත්තයගේ ජනතා මුක්ති පෙරමුණේ මන්ත්‍රීවරු පස් දෙනා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු කීප දෙනා එකතු වෙලා ජනතාවගේ බදු මුදල් හොරා කන තත්ත්වයට පත් කරනකොට ඒක පාලනය කරගැනීමේ වගකීම අපිට තියෙනවා. මේ සභාපතිනේ එදා ඉඳන් අපිත් එක්ක සාකච්ඡාවක් කළේ නැහැ. සම්පූර්ණම යා හිතුවක්කාර විදියට හිතු මතයට ජේපී එකයි යුඑම්පීයි සමගි බලවේගයත් එක්ක එකහු වෙලා අයිතු වැඩ කරන්න. අපි ජනතාව වෙනුවෙන් ඉන්න අය. අද මේ සභාවේ සමහර මන්ත්‍රීවරු ඉන්නවා. ලස්ස ගණන් අරගෙන මහජනයාගේ ප්ලෑන් අනුමත කරගන්න ව්‍යාපාරයක් කරගෙන ඉන්නවා. ඒ වගේ අයිතු වැඩ තමයි මෙතන යන්නේ. අද කිසිම කෙනෙකුට නගර සභාවෙන් වැඩක් කරගන්න බෑ. සල්ලි දෙන්න ඕන. එක්සත් ජාතික පක්ෂ සමගි බල වේගය චම්පික මහත්මයාගේ මෝලිය කණ්ඩායම අනුර මහත්මයාගේ ජනතා විමුක්ති පෙරමුණ මේ කණ්ඩායම එකතු වෙලා තමයි මේ සොරකම් දූෂණ වංචා මේ සියල්ලටම උදව් කරමින් මේ අය පොමිස් කුට්ටියට යට වෙච්ච කාලකන්ණි වැඩපිළිවෙලක් ගෙනියන මේ මහරගම ජනතාවට අසාධාරණයක් Tamange වාසියට පමණක් අරගෙන යන මේ දූෂිත වැඩපිළිවෙලට අපි මේ පොහොට්ටුවේ කණ්ඩායම අද විරුද්ධව නැගී සිටමින් වෙනකොට චෝදනා 35ක් ගොනු කරලා මේවා පරීක්ෂණය පවත්වමින් පවතිනවා. වංචා දූෂිතයන්ට එරෙහිව අපි අපේ අත උසන්.
ස්වාධීන රූපයිනේ ප්‍රවෘත්ති තුලින් අදට අපි සමුගෙන යනවා ඔබට සුභ රාත්‍රියක් ආයිබෝවන්.